Welcome to Epal channel. Design right විදියට remove වෙච්ච item එකක් design right ගැන අපි ගොඩක් කතා කරලා තියෙනවා channel එකේ. ඒ කියන්නේ වෙන කෙනෙක්ගේ design එකක් තියෙන pattern එකක් වගේ තමයි design එකක් තියෙනවා නම් ඒක කරන්න බෑ. ඉතින් මේක මේ විදියට අහුවෙච්ච එකක්. awarenesses කී මේක තමයි build up කරන්නේ. මේ වගේ items තියෙනවා නම් පල්ලෙහා තියෙන email address එක description එකේ ephelponline@gmail.com කියන email address එකට එවන්න. video remove එකට mention කරලා එතකොට බොහොම පාසුවෙන් අපිට හොයාගන්න පුළුවන් මටත් හොයාගන්න පුළුවන් share කරගන්න මේ items. list කරන්නේ මොනවද කියන items ගැන වෙනමත් තියෙනවා playlist එකක් mute sessions සහ epal research ඒ දෙකෙන් ඕන තරම් items හොයාගන්න පුළුවන් ID එකක් ගන්න ඊට අමතරව anthonymetis.com website එකේ item mention කරලා තියෙනවා. We have removed our listing because it didn't follow our Vero design right. Design right එක කරන්න බෑ. එතකොට මේක inform කරලා තියෙන්නේ your listing was reported by Vibia lighting for violating their design right. ඒ design එක හිම්පිටියෙම අරගෙන වෙන කෙනෙක් කරන නිසා තමයි ඒක issue එකක් වෙලා තියෙන්නේ. ඒක නිසා තමයි remove වෙලා තියෙන්නේ. මේකේ තියෙනවා title එක දාලා creative solar eclipse night lights wall lamp 360 degrees rotatable bedside wall light. ඒ විදිහට තමයි title එක තියෙන්නේ. ඉතින් මේක තමයි item එක. මේකේ තියෙන මේ design එකට eclipse එකක් වගේ තියෙන නිසා design එක. ඒ design එකට ඒ right එකක් තියෙනවා. කම්පැනි එක විබියා ලයිටින් වලට ඒගොල්ලෝ තමයි ඉන්ෆෝම් කරලා තියෙන්නේ රයිට් මේගොල්ලෝ රයිට් එක තියෙනවා මේගොල්ලන්ට මේක අයිතිවාසිකම තියෙන නිසා මේක කොපි කරපු එකක් තියෙන්නේ ඒක නිසා මේක කරන්න බෑ කියන එක. ඉතින් ඒක නොකර ඉන්න එක තමයි අවශ්‍ය වෙන බොහොම සේෆ්ලි සෙල් කරන එක තමයි අවශ්‍ය වෙන්නේ. ඒක තමයි මේ වගේ දේවල් කට්ටිය ෂෙයා කරගන්නෙත් දෙයක් ඒකට අහු වුණාම. ඉතින් ඒක ෆ්‍රී සෝස් එකක් තියෙන ඇත්තටම ඒ සෝස් එකෙන් හොඳ ප්‍රයෝජනයක් ගන්න ලිස්ට් එක රිෆර් කරන්න. Don't try this add to list එකට දාගන්න try කරන්න යන්න එපා. safely sell කරන්න. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපේ channel කීපල් හබ් එක subscribe කරන්න. යක්ෂ channel යක්ෂ group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධිතයට අපිට join. And all the very best. Dream Motor Sri Lanka. Happy selling.